ඔබත් යම්කිසි සැත්කමක් එහෙමත් නැත්නම් ප්‍රතිකාරයක් කරගන්න මුදල් අපහසුතාවයකින් පෙළෙන අයෙක්ද? එහෙම නැති වුණත් ඔයාගේ හිතවතෙක්ට හරි මේ වටින පණිවිඩය කියන්න මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ජනාධිපති අරමුදල මගින් හදවත් සැත්කම්, වකුගඩු බද්ධ කිරීම, රුධිර කාන්දුකරණය, විකලාංග රෝපණය, පිළිකා ප්‍රතිකාර, කොඳු ඇට පෙළ ආශ්‍රිත සැත්කම්, මොළය ආශ්‍රිත සැත්කම්, ඇට මිදුළු බද්ධ කිරීම, අක්මා බද්ධ කිරීම, ශ්‍රවණ උපකරණ ලබා ගැනීම, කර්ණ ශංඛ බද්ධ කිරීම, කෘත්‍රිම අත්පාද ලබා දීම ඇතුළු තවත් බොහෝ සැත්කම් ප්‍රතිකාර සිදු කරගන්න මුදල් අපහසුතාවයක් තිබෙන ඔබට ඒ සඳහා උපකාර කරන්න අප සෑම විටම සූදානම්. ඒ වෙනුවෙන් ඔබ දැන් දුර බැහැර ගෙවාගෙන කොළඹ ඇවිත් රස්තියාදු වෙන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඔබ කරන්න ඕනේ ඔබ අයත් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ඔබේ අයදුම් පත්‍රය සහ අදාළ විස්තර භාර දීම පමණයි. මේ පිළිබඳ වැඩිදුර විස්තර දැනගන්න ඔබ අයත් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් විමසන්න. 011 435 42 50 ජනාධිපති අරමුදල දුරකථන අංකයෙන් වගේම www.presidentfund.gov.lk ජනාධිපති අරමුදල වෙබ් අඩවිය මගිනුත් ඔබට වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. ඉතින් තවත් කෙනෙක්ට මේ පණිවිඩය දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ජනාධිපති අරමුදල රටේ ජනතාවගේම අරමුදලයි..